මුලින්ම ඕගොල්ලෝ Play Store එකට ගිහින් ඒකේ සර්ච් අයිකන් එක ක්ලික් කරලා උඩ ටයිප් කරන්න class.lk කියලා. ඒ කියන්නේ class.lk. ඊට පස්සේ මුලින් එන ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න. ඇප් එක ඉන්ස්ටෝල් වුණාට පස්සේ ඒ ඇප් එක ඕපන් කරගන්න. ඇප් එක ඕපන් වෙනකොට එන පර්මිෂන් අලව් කරන්න. ඊට පස්සේ දකුණු පැත්තේ උඩ තියෙන අයිකන් එක ක්ලික් කරලා සයින් අප් වෙන්න. ඊට පස්සේ ඔයාට තෝරන්න පුළුවන් ඔයා සයින් අප් වෙන්නේ මොබයිල් නම්බර් එකෙන්ද, Google sign ඉන් වලින්ද, එහෙම නැත්නම් ඊමේල් එකෙන්ද කියලා. අපි මොබයිල් නම්බර් එකෙන් සයින් අප් වෙලා බලමු. මුලින්ම ඔයා ඔයාගේ මොබයිල් නම්බර් එක ටයිප් කරන්න. ඊට පස්සේ send OTP. එතකොට ඔයාගේ ෆෝන් එකට එන OTP එක වෙරිෆිකේෂන් කෝඩ් කියන තැන ටයිප් කරන්න. ඊට පස්සේ verify and sign in. ඊට පස්සේ ඔයාට එන ෆෝම් එකේ ඔයාගේ ඩීටේල්ස් ටික ෆිල් කරලා ස්ටුඩන්ට් කෙනෙක් විදිහට රෙජිස්ටර් වෙන්න. ඊට පස්සේ හෝම් අයිකන් එක ක්ලික් කරලා සර්ච් බාර් එකේ සර්ගේ නම ටයිප් කරන්න. එතකොට ඔයාට සර්ගේ ප්‍රොෆයිල් එක බලා ගන්න පුළුවන්. සර්ගේ ප්‍රොෆයිල් එකට ගිහින් සර්ව ෆලෝ කරන්න.